කාලෙත් අපි දෙමාපියන්ගේ කාලෙත් මේ පරිගණක ඒ නැණ සලවා ව්‍යාපාර දෙයක් තිබ්බේ නෑ. ඉතින් අපි ඒ ගැන වැඩි දැනුවත් වීමක් නැති නිසා අපි දෙමව්පියෝ වශයෙන් අපි දැනුවත් වෙලා අපේ ළමයි ඒ තුළට යොමු කරන්න තමයි මගේ බලාපොරොත්තු තියෙන්නේ. දැන් ගම්වාසී සියලුම මේ දෙමව්පියෝ නැණ සලකන වැඩසටහන කියන එක ගැන දන්නේ නෑ. ඉතින් අපි මේකට මූලිකත්වය වෙලා අපි සාමාන්‍ය දැනගෙන මේකට මූලිකත්වය වෙලා සමෘද්ධිය හරහා හරි ග්‍රාම නිලධාරී හරහා හරි දැනට දැන් අපි කරගෙන යන මේ සිවිල් ආරක්ෂක බලකාය කටයුතු වශයෙන් ගම්වල පොලිස් නිලධාරි මහත්තයෙක් දාලා හැම ගමකම ගිහින් ගමේ අයට උපදෙස් ලබා දෙනවනේ. මේ අතින් දෙමව්පියෝ දැනුවත් කරලා මේ නැණසල වැඩසටහනට ළමයි යොමු කරන්නට කියලා කියන තමයි බලාපොරොත්තු වශයෙන් මම යෝජනාවක් වශයෙන් ඉදිරිපත් කරන්නේ..